මේ දවස්වල බිස්නස් එකට සේල්ස් නැද්ද? මේකට මොකද්ද කරන්නේ? අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඒ ගැනයි. අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකේ තවත් එපිසෝඩ් එකකට. අකමැති වුණත් අපිට අපේ බිස්නස් වල සේල්ස් නැති කාලයවල් එනවා. මේකට හේතුවක් වෙන්න පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක සීසනල් ප්‍රොඩක්ට් එක. ඒ කියන්නේ සාමාන්‍ය නත්තල් කාලේ විතර විකිරෙන ප්‍රොඩක්ට් එකක් නම් එතකොට ඉතුරු කියන්නේ අවුරුද්දෙන් මැදදී වගේ ඔයාලට සේල්ස් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ දැන් අපි ඉන්නා වගේ ඉකොනොමික් ක්‍රයිසිස් එකක් වෙන්න පුළුවන්. එතකොට ඒ කියන්නේ මිනිස්සු අතර ඒ කියන්නේ අපේ ප්‍රොඩක්ට් එක ගන්න කියන අපේ ප්‍රොඩක්ට් එක වල අවශ්‍යම නැති ප්‍රොඩක්ට් එකක් නම් අපි පර්චේස් කරන්න නැතුව ඉන්න පුළුවන්. ඉතින් ඒ නිසාත් අපිට සේල්ස් අඩු වෙන්න පුළුවන්. යම් කාලයකට සේල්ස් නැහැ කියලා ඔයාලා කවදාවත් ඩිමෝටිවේට් වෙන්න එපා. මොකද මේක ඕනම බිස්නස් ඕනර් කෙනෙක්ට ෆේස් කරන්න වෙන දෙයක්. අපිට මේ යම් කාලයකට හම් වෙන බ්‍රේක් ටයිම් එක අපේ බිස්නස් එකේම සුබසිද්ධිය වෙනුවෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා හිතන ඇති අපිට මේ බ්‍රේක් ටයිම් එකේදී මොනවද කරන්න පුළුවන් කියලා. ප්‍රධානම දේ තමයි ඔයාගේ හසල් එක. එහෙම නැත්නම් බිස්නස් එක කෙරෙහි තියෙන උනන්දුව කොයිම වෙලාවකවත් අඩු කරගන්න එපා. මේකට හේතුව තමයි ඔයා බිස්නස් එකට තියෙන ටච් එක නැති කරගත්තොත් ආයෙත් සේල්ස් එන ටයිම් පීරියඩ් එකේදී ඔයාට ඇඩ්ජස්ට් වෙන්න ටිකක් අමාරු වෙනවා. මේකේ තව දෙයක් තමයි ඔයාගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් වල තියෙන ඇක්ටිවිටි එක කොයිම වෙලාවකවත් නැති කරගන්න එපා. සේල්ස් නැහැ කියලා පෝස්ට් දාන්න නැතුව ඉන්න එපා, ස්ටෝරිස් දාන්න නැතුව ඉන්න එපා. හැමතිස්සෙම ඇක්ටිවිටි එකක් තියාගන්න ඔයාගේ ඔඩියන්ස් එක එන්ගේජ් කරලා තියාගන්න. මොකද ආයෙත් සේල්ස් එන ටයිම් පීරියඩ් එකට ආපුවාම දැන් ඔයා බැලලා හරි අයින් වෙලා හිටියොත් මේ ඔඩියන්ස් එක ඔයාගේ account එකෙන් ඈත් වෙනවා. එතකොට සේල්ස් එන ටයිම් පීරියඩ් එකේදී ඔයාට අර ඉස්සර තිබිච්ච ඔඩියන්ස් එක නැතුව ගිහිල්ලා ඔයාගේ කස්ටමර් බේස් එක සෑහෙන්න අඩු වෙන්න පුළුවන්. ඔයාට දෙවෙනියට කරන්න පුළුවන් දේ තමයි අලුත් ස්කිල්ස් ඉගෙන ගන්න එක. උදාහරණයක් හැටියට ප්‍රොඩක්ට් ෆොටෝග්‍රැෆි, ඩිජිටල් මාකටිං, ඩිසයිනින් මේ වගේ ඔයාගේ බිස්නස් එකට අවශ්‍යම කරන ස්කිල්ස් ටිකක් ඔයාට අලුතෙන් ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයා ඊළඟ සේල්ස් පීරියඩ් එකට යද්දී ඔයාට දැන් තියෙනවට වඩා ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන්. අපිට කරන්න පුළුවන් ඊළඟ දෙයට යන්න කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. අපි මේ YouTube channel එකෙන් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔය වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට අපේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයාට තුන්වෙනිට කරන්න පුළුවන් දේ තමයි ඔයාගේ business එකේ හැම දෙයක්ම ආයෙත් organize කරගන්න එක. sales period එකට පස්සේ ඔයාගේ business එක ගොඩක් disorganize වෙන්න පුළුවන්. උදාහරණයක් හැටියට ඔයාගේ ස්ටොක්ස් ටික අවුල් ගිහිල්ලා තියෙන්න පුළුවන්. ඔයාගේ අනිත් ඉන්වෙන්ටරි කියන්නේ පැකේජ් මැටීරියල්, කතුරු, ඔය හැම දෙයක්ම පාවිච්චි කරන ඒවා මිස්ප්ලේස් වෙලා තියෙන්න පුළුවන්. තව ඔය shipping partners ලගේ තිබිච්ච bills ඔය වගේ දේවල් ගොඩක් නැති වෙන්න, ඒ කියන්නේ මිස්ප්ලේස් වෙලා තියෙන්න පුළුවන්. නැත්නම් disorganize වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේ බ්‍රේක් ටයිම් එක ඔයාලට යූස් කරන්න පුළුවන්. මේවා හැම දෙයක්ම ආයෙත් එකතු කරලා ලස්සන පිළිවෙලට තියාගෙන ස්ටොක්ස් ටික හරියට හදාගෙන ඊළඟ සීසන් එකට රෙඩි වෙන්න. හතරවෙනියට සහ අන්තිමට කරන්න පුළුවන් දේ තමයි ඊළඟ සීසන් එකට ටාගට් කරන එක. බිස්නස් ලෝකේ කියන දේ හැමදාම අලුත් වෙන දෙයක්. ඒ නිසා ඔයාගේ ගිය සේල්ස් ටයිම් පීරියඩ් එකේ තිබිච්ච ස්ට්‍රැටජිස්ම එහෙම නැත්නම් ඒ ප්‍රොඩක්ට්ස් මාට යූස් කරන්න බැරි වෙනවා. ඉතින් මේ ඇති වෙන වෙනස්කම් වලට ඔයාලට ඇඩප්ට් වෙන්න වෙනවා. ඉතින් කොහොමද අපි ඇඩප්ට් වෙන්නේ? පළවෙනි දේ තමයි ඔයා බලන්න ඕනේ ඔයාගේ ප්‍රොඩක්ට්ස් අප්ග්‍රේඩ් වෙලාද කියලා. උදාහරණයක් හැටියට ඔයා මේ වගේ ear cleaning tools set business එකක් කරනවා නම් ඔයා බලන්න ඕනේ ඔයාගේ ප්‍රොඩක්ට් එකේ අලුත් versions එහෙම නැත්නම් මීට වඩා හොඳ materials වලින් ප්‍රොඩක්ට් එකක් කියලා තියෙනවද? එහෙම නැත්නම් මේ tools වල තව add on වෙච්ච තව tools මොන හරි තියෙනවද? මේ වගේ දේවල් බලලා ඔයාට ඔයාගේ inventory එක update කරගන්න වෙනවා. ඔයාට තවත් කරන්න පුළුවන් දෙයක් තමයි අලුතෙන්ම post design කරගන්න එක. දැන් ඔයාගේ ගිය sales time period එකේ use කරපු marketing strategies මේ වෙනකොට හරියන්නේ නැතුව යන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා ඒක ඔයාගේ post design වල එහෙම නැත්නම් ඒවල use කරන wordings ඒ වගේ දේවල් අලුත් කරලා අලුත්ම post set එකක් හදාගන්න පුළුවන්. තවත් ඉතාමත්ම වැදගත් වෙන දෙයක් තමයි packaging upgrade කරගන්න එක. මම මේක වැදගත්ම දෙයක් කියලා කියන්න හේතුව තමයි packaging අනිවාර්යයෙන්ම customers ලව attract කරගන්නවා. අපි ගැනම හිතලා බැලුවොත් මොකක් ප්‍රොඩක්ට් එකක් ගද්දි ඒකේ ලස්සන පැකේජින් එකක් තියෙනවා නම් අපි නිකම් මොටිවේට් වෙනවා මේ ප්‍රොඩක්ට් එක ආයෙත් දෙවෙනි පාරටත් ගන්න. ඉතින් මේ දේ ඔයාලට යූස් කරන්න පුළුවන්. හොඳ පැකේජින් එකක් යූස් කරලා ඔයාගේ කස්ටමර්ස් ලව රෙපිටේටිව් කස්ටමර්ස්ලා කරගන්න පුළුවන්. ඉතින් එච්චරයි අපිට මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එකේ අපි සමරි එකක් ගත්තොත් ඕනම බිස්නස් එකකට සේල්ස් නැති ටයිම් පීරියඩ් එකක් එනවා. ඉතින් මේ ටයිම් පීරියඩ් එකේදී ඔයාලා ඩිමෝටිවේට් වෙන්නේ නැතුව ඔයාගේ බිස්නස් එකේ සුබසිද්ධිය වෙනුවෙන් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. මේ අතරින් පළවෙනි එක තමයි ඔයාගේ හසල් එක. නැත්නම් උනන්දුව දිගටම තියාගෙන යන එක. දෙවෙනි එක තමයි අලුත් ස්කිල් එකක් ඉගෙන ගන්න එක. තුන්වෙනි එක තමයි බිස්නස් එක රීօර්ගනයිස් කරගන්න එක. හතරවෙනි එක තමයි ඊළඟ සීසන් එකට ටාගට් කරන එක. මේ වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් කරලා තවත් වැදගත් වෙයි කියලා හිතන කෙනෙක් එක්ක ෂෙයා කරන්න.
අපි මේ YouTube channel එකකින් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔයා ඒ වගේ videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් episode එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම ඔයාලගේ business හොඳටම කරගෙන සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.